ආයිබෝවන් ඔන්න අදත් මං ඔයාලත් එක්ක. අද අපි රසම රසට දැල්ලන් තෙල් දානවා. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට රසම රසට අපි දැල්ලන් තෙල් දානවා. ලංකාවේ අපි එක එක ආකාරයට එක එක ක්‍රමවල වලට දැල්ලන් තෙල් දා ගන්නවා. දැල්ලන් බෙදුමක් හදා ගන්නවා. නමුත් මම මේ හදලා තියෙන්නේ ලංකාවේ පරණම ක්‍රමයටයි. ඒ වගේම ඔයාලත් මේ දැල්ලක හදලා ඔයාලා හදාගත්ත දැල්ල එකේ ෆොටෝ එකක් අරන් මේ WhatsApp නම්බර් එකට ෆොටෝ එකක් එවන්න. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. බලලා ඉවරලා මේ වීඩියෝ ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාගෙන යාළුවන් අතරේ ෂෙයා කරන්න. ඒ වගේම අමතක කරන්න එපා සබ්ස්ක්‍රයිබ් කරන්නත් ඔයාලගේ අදහස් ලියන්න. right අපි දැන් වීඩියෝ එකට යමු. මේ තියෙන්නේ පිට දැල්ලු තෙල් දාන්න උවමනා කරන දේවල්. අම්පා, කරපිංචා, සුදු ලුණු බිකි 5ක් විතර, ලුණු ගෙඩි 2ක්, අමු මිරිස් කරල් 5ක් විතර. කෑලි මිරිස් ගොරක කෑලි 2යි. මේ තියෙන්නේ මුරුංගා කොළ. කහ ලුණු කුඩු 10 පොල් තෙල්. සීනි සුවල්පයකුත් අවශ්‍ය වෙනවා. අපි මේ ලුණු ගෙඩි දෙකෙන් එකක් සාමාන්‍ය විදිහට කපා ගමු. අනිත් ලුණු ගෙඩිය රින්ස් කපා ගමු. රවුමට කපා ගමු. මිරිස් කරල නැට්ට අගිස්ස කපලා අයින් කරලා මිරිස් කරල දෙකට පලා ගන්න. දැන් මේ විදිහට දැල්ලන් කපා ගමු. කෑලි මිරිස් මේ සැඳි 3ක් දාගන්න. දැන් මුරුංගා කොළක් දාගන්න. මේ හා සමානම ප්‍රමාණයක් මුරුංගා කොළ වෙනම තියාගන්න. ඒ තියාගත්ත මුරුංගා කොළ දැල්ලම් බැදුම ලිපෙන් බාගන්න කිට්ටු කරලා මුරුංගා කොළ ඒකට දාලා කලවම් කරගන්න. ඉතිරි කරමනා සියල්ලමයි තෙලුයි වතුර තේ කොප්ප භාගිකුයි දාලා කලවම් කරලා ලිපේ තියමු.
සීනි තේ හැන්දෙන් භාගයක් විතර දාගන්න. අන්තිමට අපි රවුමට කපාගත්ත ලූණුයි ඉතුරු මුරුංග කොළ ටිකයි දාලා අපි මේක ලිපෙන් බාගමු. ඔන්න දැන් අපි දැල්ව එක හදලා ඉවරයි. මේ විදිහට දැල්ව එකක් ඔයාලත් හදලා බලන්න. එහෙනම් ඉතින් අපි ගිහින් එන්න. වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩක් ස්තුතියි. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.